තුනුරුවන් සතු අනන්ත ශ්‍රීමත් වූ ගුණ බලයෙන් අපින්වත් දරුවන් සීලු දෙනාටමත් ගුරු මෑණිවරු පියවරු හැම දෙනාටමත් දරුවන්ගේ දෙමව්පියෝ හාමිය ශ්‍රවණය කරන ඔබ හැම දෙනාමත් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා දරුවන්ගේ අධ්‍යාපන කටයුතු අනාගත ජීවිත යහපත් වෙලා ගුණ නුවණින් පිරිපුන් දරුවන් බවට පත් වේවා උතුම් ධර්මාබෝධයෙන් වේවායි පළමු කොට ඊටමත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා ගෞරවයෙන් තුන්වතාවක් নমස්කාරය කියන්න බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත පින්වත් දරුවනි ගුරු දෙමාපියනි අද ජූනි මාසයේ 6 වෙනි දවස 6 වෙනිදා ඉරිදා කාලය බොහෝම ඉක්මනින් ගත වෙගෙන යනවා එහෙත් බොහෝ පිරිසකට සතුටකින් නෙමෙයි. ඒට හේතුව මේ කොරෝනා ලෙඩ දුක් නිසායි. එය මුලින්ම මතක් කළ යුතුත් වෙනවා. අපේ දරුවොත්, දෙමව්පියනොත්, වැඩිහිටියන් සියලු දෙනාම බොහොම පරිස්සමෙන් කටයුතු කරන්න. අවශ්‍යම දෙයකට පමණක් බැහැරට යාමත්, එසේ බැහැරට ගියත් මුව ආවරණයක්
කටයි නාසයයි දෙකම වැහෙන්න මුව ආවරණයක් පැළඳගෙන සිටීම. ඒ වගේම දුරස්ථභාවය පවත්වා ගැනීම අවශ්‍යයි. පුද්ගලෝ ගැවසෙන තැන් වලට යන්නේ නැතුව දැන් gedara එකට ඉන්න වෙනවා. නමුත් බාහිරව ආගන්තුකව පැමුණුණු කෙනෙකුට වුණත් අඩු ගානේ මීටර් දෙකක්වත් මීටරයක් නෙමෙයි දැන් මීටර් දෙකක්වත් දුරින් ඉඳගෙන බොහෝම පරිස්සමින් කටයුතු කරන්න. බාහිර යමක් ඇල්ලුවොත් නිතර අත සෝදා ගන්න සබන් යොදලා. මේවා සාමාන්‍යයෙන් ඔබට ඇහෙන දේවල්. නමුත් මා සඳහන් කළේ දැන් ධර්මයේ දකින්නත් ධර්මයේ අනුගමනය කරන්නත් දිනපතා පාසලේ දේවල් හොඳට ඉගෙනගෙන දහම් පාසලේ ඉගෙනගෙන හැදිච්ච ගුණවත් දරුවෝ වෙලත් ජීවත් වෙන්න ඕනේ. නැත්තම් මේ දැනුමෙන් අවබෝධයෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි වෙනවා. ඒ නිසා නිරෝගීව කටයුතු කරන්න මේ කාලය තුල ඔබ හිතට අදිෂ්ඨානයක් ඇති කරගන්න. දැන් දරුවන්ටත් තවමත් දිනපතා පාසල් විවෘත කරන දිනයක් හෝ දහම් පාසල් පවත්වා ගන්න දිනයක් අපිට තවම නිශ්චිතව කියන්න බෑ. නමුත් අපි අපේ මේ ගමන දහම් පාසලේ නම් ධර්මයක් දැකගෙන හැදුණු වැඩුණු ගුණ යහපත් වූ දරුවන් ලෙසින් පවත්වන ගමන ඒක අපි අමතක කළ යුතු නැහැ. දැන් දිනපතා පාසලේ නම් ඔබට ඉතින් ඒක කළ යුතුම වෙනවා. මොකද ඉස්සරහට යන්න නම් පාසලේ පන්ති වලට සමත් වෙවි ඉහළට යන්න විභාග සමත් වෙන්න ඒ දැනුම ලබා ගත යුතුම වෙනවා. සමහරට දහම් පාසලෙන් අපි උගන්වන මේ හොඳ නරක ඔබට එකපාරටම තේරෙන එකක් නෑ. දැන් මේ දැනුම නැතුණාට ඉස්කෝලේ විභාග පාස් වුණොත් ඇතේ කියලා හිතුවට හැබැයි මොනතරම් විභාග සමත් වුණත් අංගපත වැඩුණත් උසමහත් වුණත් හැදිච්චකම ගුණවත්කම යහපත් දරුවෙක් උනේ නැත්තම් ගුණ යහපත් වූ කෙනෙක් මිනිස්සෙක් උනේ නැත්තම් ඒ ජීවිතේ ප්‍රයෝජනයක් නෑ. ධර්මයේ සඳහන් කළේ මන්සානි තස්ස වඩ්ඩಂತಿ පඤ්ඤා තස්සන වඩ්ඩති. අපස්සුතායම් පුරිසෝ බලිවද්දෝ ජීරති මන්සානි තස්ස වඩ්ඩಂತಿ පඤ්ඤා තස්සන වඩති නවඩ්ඩති. අල්පශ්‍රුතිය. අල්පශ්‍රුතිය කියන්නේ මේ කම්මැලි හොඳ නරක තේරුම් ගන්න නැති හොඳ නරක තේරුම් අරගෙන හොඳ අනුගමනය කරන නරකින් වළකින වැඩි හිටියෝ හරි දෙමව්පියෝ හරි ගුරුවරයෙක් හරි යහපත් වූ කෙනෙක් හොඳ හිතින් අවවාදයක් දෙනකොට ඒක පිළිගන්නේ නැති ඒකට තරහ ගන්න කේන්ති ගන්න අන්න එවැනි අය අල්පශ්‍රුතයෝ. ඒගොල්ලන්ට හොඳ දේවල් අහන්න ඕනකමකුත් නැහැ හිතේ තියාගන්න ඕනකමුත් නැහැ. ඔහේ හැදෙනවා කියන තැනක තමයි ඉන්නේ. අන්නයට සඳහන් කළේ මන්සානි තස්ස වඩ්ඩಂತಿ පඤ්ඤා තස්සන වඩ්ඩති. බලිවද්දෝ ජීරති කිව්වේ ගවයෙක් වගේ. හැදෙනවා, වැඩෙනවා, ඇඟපත. මස් විතරයි වැඩෙන්නේ, නුවණ වැඩෙන්නේ. ඉතින් මේක ධර්මයේ පෙන්නපු දේ අපි අපේ කරගන්න නෙමෙයි. ඒක උපමාවක් හැටියට දැකලා ගුණහපත් වූ දරුවෙක් බවට පත් වෙන්නයි මේ ආරාධනා කරන. ඔබ සාමාන්‍ය ඉගෙන ගන්න කාලය තුල දිනපතා පාසල් අනුව ගණිතය, විද්‍යාව, භාෂාව බොහෝ දේවල් වෙහෙස මහන්සි ඉගෙන ගන්නවා. විභාග සමත් වීමත් අරමුණු කරගෙන. හැබැයි ඒ මොනවා ඉහළට ජයග්‍රහණ ලැබුවත් මේ ගුණවත්කම හැදුණකම ධර්මය, බෞද්ධ දර්ශනය, බුදුදහම, බුදුරජාණන් වහන්සේ ගැන හිතට අරගෙන ඒ හිත සකස් කරගත්තේ නැත්තම් ගෙදරින්ම හෙන්න පුළුවන් දෙමව්පියන්ගෙන්ම මේ වගේ දරුවෙක් මොකටද මට ලැබුණේ කියලා. ඉතින් දරුවන්ට විතරක් නෙමෙයි වැඩිහිටියන්ටත් මේ කතාව අයිති. නමුත් අපි මේ දරුවන්ට ආමන්ත්‍රණය කරන නිසා මා සඳහන් කළේ. ඒ නිසා මේ අධ්‍යාපනයේ දහම් අධ්‍යාපනය බොහොම වටිනවා. ඒ නිසා ඉරිදා දවසේ කියලා දැන් වෙලාව 9 පහුන පමණයි. නිදාගෙනම ඉන්නේ නැතුව මෙයත් ජීවිතයට වටින අවස්ථාවක්, පිනක්, කුසලයක්, දහම් දැනුමක්, අනිත් සියලු දැනුම යහපත් වෙන්න ප්‍රයෝජනයක් ගන්න පුළුවන්කම ලැබෙන්නේ මේ දහමත් එක්ක. බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව, මහා ප්‍රඥාව සමගින් කියන අදහස හිත තුළ පවත්වා ගන්න. දරුවනේ අද දවසේ මම ඔබට උතුම් දහම් පාඩමක් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ පාරමිතා ගැන. බුදුරජාණන් වහන්සේ දැන් අපි නිවන ගැන කියනකොට අපි හඳුන්වනවා නිවන් දැකීම සියලු කෙලෙසුන් ප්‍රහාණය කිරීම රහත් වීම කොටස් තුනකින්.
සම්මා සම්බුද්ධත්වය, පසේ බුද්ධත්වය, අරහත් කියලා. ඒ ආකාර තුනෙන් කුමන ආකාරයකින් නිවන් අවබෝධ කළත් අපි එක ගැඹුරින් කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය කියලා. දැන් පොඩි දරුවන්ට එක විටම වැටහෙන එකක් නෑ. නමුත් දුක්ඛ සමුදය නිරෝධ මාර්ග නම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය පිණිස අර බුදු පසේ බුදු මහරහත් කියන තුන් බෝධියෙන්, තුන්තරා බෝධියෙන් කටයුතු කරන්න වෙනවා. ඒ සම්පූර්ණ කරන කාලය දැනුම අවබෝධය ලබා ගැනීමේ ප්‍රමාණය අඩු වැඩි වෙනවා බුදු පසේ බුදු මහරහත් වෙනකොට. නමුත් මෙන්න මේ සම්පූර්ණ කළ යුතු කරුණු 10ක් තියෙනවා. ඒ දහම් අවබෝධයට චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණිස මේ හිත දියුණු කරන්න කරුණු 10ක් පුරුදු කරන්න ඕන. ඉතින් පොඩි දරුවන්ට එක විතර මතක හිටින එකක් නෑ. හැබැයි වැඩි හිටි දරුවන්ට ඒක මතකයි. ඒ තමයි අපි හඳුන්වන පාරමිතා කියලා. පාරමිතා ඒවා 10ක් තියෙනවා. දස පාරමිතා. දානය, සීලය, නෙක්ඛම්මය, පඤ්ඤාව, වීරිය, ශාන්තිය, සච්ච, අදිෂ්ඨානය, මෙත්තා, උපේක්ඛා කියලා. දාන, සීල, නෙක්ඛම්ම, පඤ්ඤා, වීරිය, කන්ති, සච්ච, අදිෂ්ඨාන, මෙත්තා, උපේක්ඛා. මෙන්න මේ 10. දැන් අපි මේ කෙටියෙන් මේ 10 බලමු. දරුවනේ මේ 10 එකින් එක මතක් කරේ නැතුණාට ඒ වෙලාවේ මලක් පහනක් පූජා කළත් හොඳයි. ඔබ ඉගෙන ගන්නවා කියන ඉස්කෝලේ වැඩ, දිනපතා පාසලේ වැඩ කළා, ගෙදර අම්මට තාත්තට වැඩිහිටියන්ට එක්ක සතුටින් ජීවත් වෙන. මම අර කීකරු කියන වචනේ අදහස් කළේ. දෙමව්පියොත් එක්ක හැකි තාද්දුරට සතුටින්. ඉතින් මේ කාලය තුල ඒකත් වඩා හැමදාම සතුටින් ඉන්න ඕනේ. නිවැරදි විදියට. මේ කාලය තුල වඩාත් වටිනවා. ඉතින් ඔක්කොම එකට ඉන්නකොට එක තැනක. දෙමව්පියත් එක්ක සතුටින් ඉන්නකොට කරන කියන දේවල් හොඳ දේවල්. ඉතින් සතුටින් හොඳ දේවල් කරනකොට නරක ඉබේම පව් වැඩ අයින් වෙලා යනවා. හොඳින් ඉන්නවා කියන්නේ ඒක පව් වැඩ, නරක වැඩ කරන දේවල් බැහැර වෙලා යනවා. අන්න එතකොට මේ 10න් අපිට උදව්වක් ඕනේ. දාන, සීල, නෙක්ඛම්ම, ප්‍රඥා, වීරිය, ශාන්ති, සත්‍ය, අදිෂ්ඨාන, මෛත්‍රී, උපේක්ඛා කියන මේ 10න් හොඳ කෙනෙක් වෙන්න උදව්වක් ඕනේ. යහපත් වූ කෙනෙක්, හොඳ කෙනෙක් වෙන්න. ඒක ඔබට වඩාත් දැනෙන්නේ පුතේ කියනකොට, දුවේ කියනකොට, මගේ අම්මා, තාත්තා, අපච්චි කියලා දෙපැත්තටම, දෙමව්පියන්ට, දරුවන්ට දෙපැත්තටම ආච්චි සියල මුණුබුරු මිනිබිරියොත් එහෙමයි. මේ ආදී වශයෙන් හිතවලට කරුණාවක්, මෛත්‍රියක් දැනෙන්න පවතින්න ඕනේ. ජීවිතේ ඉබේම ස්වභාවයෙන් හිත සකස් වෙන. දැන් දානය, ගිය සතියේත් මම සඳහන් කළා දානය. එතන ගිය සතියේ සඳහන් කළේ දාන, සීල, භාවනා කියලා කරුණු 3ක් නිතර පවත්වා ගත යුතු. දැන් අද 10ක් ගැන කියන්නේ මේනුත් පළවෙනි එක දානය. දානය කියන්නේ දීම, පරිත්‍යාගය. හිත හොඳින් යමක් දෙනවා. මම ඔබට ගිය සතියේත් මතක් කරා දැන් අපි පුරුදු වෙන්න කියලා ඉඳුල් වතුර ටික පැත්තකට දැමුවත් කුමන හෝ සතෙකුට ආහාරයක් වේවා කියන හැඟීමෙන් සිත පවත්වා ගන්න කියලා. දැන් කුස්සිය සිංකයක ඇතුළට දැම්මත් හිත පවත්වා ගන්න. ඉඳුල් වතුර ටික දානකොටත්, පිඟාන සෝදනකොටත් මේ ඉඳුල් ආහාර වුණත් බිම ඉන්න ඔය සත්තු ඉන්නවනේ. කුමන හෝ සතෙකුට වුණත් ආහාරයක් වේවා කියන හැඟීම පවත්වා. එතකොට ඒ චේතනා වැදගත් වෙන්නේ, සිතුවිල්ල වැදගත් වෙන්නේ. කුඩා කාලේ ඉඳලා අපි හොඳ දෙයකට හුරු වෙන, හොඳ දෙයක් හිතන්න. ලොකු මහත් වෙනකොට අපිට පුළුවන් විදිහට අනිත් අයට උදව්වක් කරන, උපකාර කරන්න. දැන් අපි ඔක්කොම මේක පුරුදු වෙනකොට දැන් අපිට අවශ්‍ය දෙයක් වෙනත් කෙනෙක් උපකාරයක් කරයි. දැන් හිතන වැරදිලා එහෙම මතක නැති වෙන පුරුදු කරගන්න ඕනේ. හැමතිස්සෙම මතක නැති වෙන දේවල්. හැමතිස්සෙම අමතකයි කියන වචෙන්ට පුරුදු වෙන්න එපා. නමුත් සංවිතක පෑනක් පැන්සලක් හදිසියෙ නැති වුණොත් පන්තියට ගිහිපෙලා ළඟ ඉන්න යාළුවා යාට පැන්සල් හෝ පෑන් දෙකක් තුන එකක් මේක මේ වෙලාවේ තියාගන්න පාවිච්චි කරන්න කිව්වා. මේකත් එක්තරා ආකාරයකින් දානයක් තමයි, උදව් කිරීම, ශ්‍රම දානයක්. හිතලා බලන්න, මෙන්න මේ වගේ හොඳ දේවල් වලට හුරු වෙනවා. අපිත් හුරු වෙනවා, ඒ අයත් හුරු වෙනවා, ඕනෝන්ට උදව් උපකාර කරගන්නවා. දැන් පොඩි දරුවන්ට වුණත් අම්මට තාත්තට උදව් වෙන දේවල් පුළුවන් දානයක් හැටියට හිතලා. ඒක ශ්‍රම දානයක්. Tamanට කරන්න පුළුවන් දේන් උදව් කරනවා. වැඩිහිටියෝ ඉතින් ආහාර පාන, ඇඳුම් පැළඳුම්, බේත් හේත් ආදී වශයෙන් අන් අයට දෙන උදව් උපකාර කරනවා. දරුවන්ට පුළුවන්. හැබැයි පිරිසිදු හිතින්.
තරහින් නැතුව, කේන්තියෙන් නැතුව. දැන් අම්මලා තාත්තලා මොන හරි කරන්න කිව්වම කරලා දෙන්න කිව්වම ලොකු දේවල් කියන්නේ දරුවන්ගේ වයස් ප්‍රමාණය අනුව පුළුවන්කම අනුවනේ දෙමව්පියෝ කරුණාවෙන් කියන්නේ. දැන් ඉස්කෝලේ යන දරුවෙක් කවුද 5 7 දරුවෙක් වුණත් හදිසියකට අම්මා තාත්තා කිව්වොත් එහෙම වතුර වීදුරුවක් ගේන්න කියලා ඔය පොඩ්ඩක් ඔය ඔතන අතු ගාලා දාන පුළුවන් විදියට කිව්වොත් නැත්නම් අර දොරක් ඇරලා තියෙනවා ජනලයක් ඇරලා දාලා තියෙනවා සුළඟට වදිනවා ඒක හිමිහිට වහන්න කිව්වොත් පුළුවන් දෙයක් අන්න ඒ වගේ දේවල් පිරිසිදු හිතින් හොඳ හිතින් මේ දේ කරන්න ඊළඟට සතෙකුට යමක් දුන්නත් ආදරයෙන් කරුණාවෙන් කරන්න දැන් සමහරු සතෙකුට දුන්න සමහරට බිමට වීසි කරනවා දැන් කුරුල්ලන්ට වගේ එහෙම කරන්න පුළුවන් හැබැයි gedara කියන සතෙකුට එයාට වුණත් පිරිසිදුව පිඟානක යමක් දෙන්න ඕනේ. සතට ඕක තේරෙන්නේ නැහැ බිම දැම්මත් කාවි. හැබැයි අපේ සිත පිරිසිදු වෙන්න ඕනේ. එහෙම වුණාම අපි හිත පුරුදු කරගත්තම පිළිවෙලකට වැඩක් කරන්නේ පිරිසිදුව කටයුතු කරන්නේ. ඒක බලාගෙන ඉන්න අයගේ වුණත් හිත පිරිසිදු වෙනවා හිත සකස් වෙනවා. දානය කියන්නේ දීම. ඔබ අහලා තියෙන අපේ බුදුහාමුදුරුවෝ බෝධිසත්ව කාලේ ඇස් හිස් මස්ලේ දන් දුන්න කියලා. ඒ දානය අනුක්‍රමයෙන් අපි පුරුදු වෙන්න ඕනේ. අර මා සඳහන් කළා වගේ ඉඳුල් වතුර ටික පැත්තකට හලනකොට පිරිසුදු චේතනාවක් ඇති කරගත්තොත් ඒක දාන චේතනාව. දානය හිත පිරිසුදු නාම එයා ස්වභාවයෙන්ම කරුණාවන්ත මෛත්‍රී කෙනෙක් වෙනවා. ඉගෙන ගන්න කරුණු මතක තියාගන්න තරහ යන්නේ නැති අන්න ඒ වගේ ගුණ පුරුදු වෙනවා. මොකද දාණයෙන් අර හිතේ දැඩිව අල්ලගෙන ඉන්න තෘෂ්ණාව, ලෝභකම, ගිජුකම, කෑදරකම මේවා අඩු වෙනකොට නැති වෙනකොට හොඳ ගුණ වැඩෙනවා. ඒ දාණය. ඊළඟට සීලය. සීල කියන්නේ හැදිච්චකම. මේ සතියේත් මම දාන සීල භාවනා කියන වචන තුනේ සීලය ගැන කිව්වා. දේශනා කළා. දාන සීලය කියන්නේ හැදිච්චකම, ගුණවත්කම, කායික වාචසික සංවරය. දැන් අද පන්සිල් සමාදන් වුණානේ. පොය දවස් වලට 8 සිල්, දස සිල් වශයෙන්. හැබැයි අවබෝධයෙන්ම ප්‍රාණඝාත සිදු කිරීමෙන් වළකිනවා කියන එක, සොරකම් කිරීමෙන් වළකිනවා කියන එක, අස කන ආදී ඉන්ද්‍රියන් වරදවා පිහිටවන එකෙන් වළකිනවා, බොරු කියන්නේ නැහැ. මදයට ප්‍රමාදයට හේතු වන රහමෙර, මද්ද්‍රව්‍ය ආදීන් වළකිනවා කියන එක අවබෝධයෙන්ම හිතට ගන්න ඕනේ. මම හොඳ කෙනෙක් වෙනවා. හිතින්ම හිතලා හොඳ සිතුවිලි, වචන, ක්‍රියා කටයුතු හොඳට කරනවා කියන එක තැනට ඒ හැදිච්චකම තියෙන්න ඕන. කවදාවත් නපුරු වචන කියන්න එපා. සමහරලාට ටිකක් කේන්ති වගේ හිතට ආවත් දීර්ඝ හුස්මක් උඩට අරගෙන පහළට හෙල්ලලා මගේ කේන්තිය නිවා ගන්නවා කියලා එහෙම සංසිඳීමක් ඇති කරගෙන. හැබැයි තරහ වචන කියන්න එපා. පරුස වචන කියන්න එපා. මම කවදාවත් එහෙම කියන්නේ නෑ කියලා හිතේ ධෛර්යයක් ඇති කරගන්න. සිල්වත් කෙනෙක් වෙන්න, කායිකවත් වාචිකවත් හොඳ කෙනෙක් වෙන්න. ඉතින් ප්‍රාණඝාත, සොරකම්, අසකන ආදී ඉන්ද්‍රියන් වර්ධවා සතුටු කරන්නේ කය සංවර වෙනවා. බොරු කියන්නේ, කේලම් කියන්නේ, පරුස වචන කියන්නේ, වැඩකට නැති හිස් වචන කතා කරන්නේ කියලා වචනේ සංවර වෙනවා. හැබැයි ওই දෙකම වුණේ හිතේ පිරිසුදුකමත් එක්ක. නිසා සීලය. නෙක්ඛම්ම කියන්නේ නික්මීම. දැන් සිද්ධ නතර වුණා. ජෙනිය ඕන් කරන්න ඕනේ. තුනුරුවන් සතු ඒ ಗುಣ පාරමිතාවක් හැටියට අපට දැක ගන්න දැන් පුළුවන්කම ලැබෙන්න ඕනේ. නෙක්ඛම්මය, නික්මීම කියන වචනෙන් සඳහන් කළේ, පෙන්눔 කළේ අර සිද්ධාර්ථ කුමාරයෝ ගිහි ගෙදරින් නික්මුණා කියන අදහස පැහැදිලි. ඒතර ගිහි අත්හැලා දැන් මේ අපේ දරුවෝ ඔක්කොම ගෙදරින් යන්න කියන අදහස නෙමෙයි. හැබැයි අපිට පුළුවන් දැන් ඇසෙන් ඔය තරහෙන් බලන එක, ගිජුකමින්, කෑදරකමින් බලන එක ඒක නතර කරගන්න. කරුණාවෙන් බලනවා. කනින් වැරදි දේවල් ඇහුම්කන් දෙන එක, අනුන්ගේ දේවල් වලට ඇහුම්කන් දෙන එක, රහස්‍ය ඇහුම්කන් දෙන එක,
ඒව නතර කරන්න පුළුවන්. ওই විදියට ඇස කන නාසය දිව ශරීරය මෙන්න මේවා පිරිසිදු කරගන්න පුළුවන් නම් අන්න ඒ අදහසයි මේ සඳහන් කරන්නේ නික්මෙනවා කියන එක. දැන් පොඩි දරුවන්ට වැටහෙන ආකාරයෙන් ඒ පෙන්눔 කලේ. දැන් වැඩිහිටියන්ට මේට වඩා ගැඹුරින් පෙන්වලා දෙන්න ඕනේ. නික්කම්මේ නික්මීම ගැන. පොඩි දරුවන්ට පෙන්눔 කරේ ඇස කන ආදී ඉන්ද්‍රියන් ගෙන් දැඩි ආසාවෙන්, ගිජුකමෙන්, තරහවෙන්, අමනාපයෙන්, කේන්තියෙන් ඒව පාවිච්චි කරන්නේ නැතුව කරුණාවෙන්, මෛත්‍රියෙන්, හික්මීමෙන් කටයුතු කරනවා නම් අන්න ඒකත් නික්මීම. නික්මීම නෙක්ඛම්මය. මොකද වචනේ නෙක්ඛම්ම. දාන, සීල, නෙක්ඛම්ම. ඊළඟට පඤ්ඤා. පඤ්ඤා කියන්නේ හොඳ නරක තේරුම් ගැනීම, පින්පව් තේරුම් ගැනීම. මේ පාරමිතාවල පඤ්ඤා පින්පව් තේරුම් ගැනීම. දැන් ගැඹුරු ධර්මේ නම් කියනවා ප්‍රඥාව කියන්නේ සියල්ල අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්කන්ට යටත් කියන එක. දැන් අර පූජා කරපු මල් පරවෙල යන වගේ මේ අපේ ජීවිතයත් මේ කයත් දි รา ගෙන යනවා ලෙඩ දුක් වලට උරුමයි ඕන වෙලාවක මරණයටපත් වෙන්න පුළුවන්. ඒ ගැඹුරු අදහස කියනවා. අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්කණයට යටත් කියලා. නමුත් අපේ දරුවන්ට සඳහන් කළොත් ප්‍රඥාව කිව්වේ කුසල අකුසල් තේරුම් ගන්න. මේක හොඳ මේක නරක. මේක කුසලය මේක අකුසලය. මේක පව මේක පින. අපි එක පැත්තකට ගත්තොත් හොඳ පින කුසලය. ඒක යහපත් වූ දේවල්. නරක දේවල් පාපය ඒ වගේම අකුසලය. අන්න එතනින් තේරුම් ගන්න ප්‍රඥාව. කන්ති කියන්නේ ඉවසීම. හිතේ තරහක් තියාගෙන කතා කරන්නේ නැතුව නිස්සද්දව ඉන්න කියන එකනේ. දැන් සමහර දරුවෝ ඉන්නවා කේන්ති අරගෙන මොකුත් කියන්නේ නැහැ. පැත්තකල වාල්ලි ඉන්නවා. හැබැයි පේනවා තරහින් ඉන්නවයි කියලා. ඊට පස්සේ දෙමව්පියෝ හරි කවුරු හරි මොනවා හරි ඇහුවත් නැහැ වගේ ඉන්නවා. එක්ක වේගයෙන් යනවා. අතට අහු වෙනක වීසි කරන්න ඉඩ තියෙනවා. මොකොත් කිව්වේ නැහැ වගේ හිතේ තරහින් ඉන්න. කියලා දොස් කිව්ව කියලා කන කලබල වෙන්නේ නැතුව ඒකට පෙරලා බනින්න යන්නේ නැතුව තමන් ආරක්ෂා වෙන්න ඕනේ. තමන්ගේ වරදක් නැත්තම් කියලාද කියන්න පුළුවන් මම මේ වැරදි කළේ නැහැ කියලා. හැබැයි සම්ඩු වෙන්න ගහ බැන ගන්න කෑ ගහන්න ඕනේ නැහැ. ඒ කරුණා මෛත්‍රී වසීමත් එක තියෙනවා. සත්‍ය කියන්නේ ඇත්ත කතා කරන්න. බොරු කියන්න එපා. පන්සිල් වලත් කියව එකනේ මුසාවාදා කියන තැන බොරු කියන්න එපා. බොරු කිව්වොත් එහෙම බොරු කාර්ය කියන වචනේ තමයි කියන්නේ. ඊට පස්සේ ඇත්ත කිව්වොත් කවුරුවත් පිළිගන්නේ නැහැ. කතා කරන් දෙන්නේ නැත්තම් බොරු කියන්නේ නැතුව කේලම් පරුස වචන කියන්නේ නැතුව නිස්සද්දව ඉන්න. හැබැයි නිස්සද්දව ඉන්න හොඳ දෙයක් හිතමින් පාඩම් කරන දෙයක්, ඉගෙන ගන්න දෙයක් කරන්න. හැබැයි බොරු නම් කියන්න එපා. සත්‍ය අදිෂ්ඨාන කියන්නේ අනාගතේ දිනා ගන්නත් යහපත් කර ගන්නත් අදිෂ්ඨානයක් තියෙනවා. දැන් වාඩි වුණාට පස්සේ වාඩි වෙන මම මේ මිනිත්තු 5 හරි 10 හරි පැය භාගය හරි ලොකු දරුවන්ට නම් පැයක් දෙකක් වුණා මම මේ දේ ඉගෙන ගන්නවා කියලා මට මේක කරන්න පුළුවන් කියලා ඒ හැඟීමෙන් ඒක කරන අදිෂ්ඨානයක් තියෙන්න ඕන. මට පුළුවන් මේක ඉගෙන ගන්න. මම මේ විභාගේ සමත් වෙනවා. මේ වැඩේ කරනවා. මේ ක්‍රියාව කරනවා. මට මේ වෙලාව එක තැනක වාඩි වෙලා ලියන්න කියන්න පාඩම් කරන්න පුළුවන්. දඟලන්නේ දුවන්නේ නැතුව. මට පුළුවන්. මේ විදිහට අදිෂ්ඨානයක් තියෙනවා. දැන් මට අම්මා තාත්තා කියලා තියෙනවා, ගුරුවරු කියලා තියෙනවා, ස්වාමීන් වහන්සේ මේක තමයි මේවයි කෙරෙන්න ඕනේ, මේ දේවල් තමයි හොඳ නැත්තේ. අපි හිතමු එහෙම. ඕගොල්ලන්ටත් වැටහෙනව මොනවද කියලා. ඒතර එපයි කියපු දේ මම ඒක කරන්නේ නැහැ. මම දන්නේ මට මොනවා වුණාද කියලා කරනවා කියලා හිතන තැනකට එන්න එපා. අදිෂ්ඨානෙ මෛත්‍රී. ඉතින් හැම දවසකම උදේ පාන්දර නැගිටිනකොට බුදුරජාණන් වහන්සේගේ අනන්ත බුදු ගුණ බලයෙන් මට යහපතක් වේවා කියලා හිතලා මෛත්‍රියෙන් තමන්ගේ දෙමව්පියන්ට පවුලේ අක්කල නංගිල මයිලා ආදී ආච්චි සීල නැන්ද මාමල ළඟට ගුරුවරු හිතවත් මැදහත් අහිතවත් හා සියලු සත්වෝම සුවපත් වේවා කියන මෛත්‍රිය ඇති කරා. උපේක්ඛා කියන සැප දුක් දෙකම සමව දැක ගන්න පුළුවන්කම ලැබෙනවා. දැන් සමහර දරුවන්ට තියෙනකන් සතුටින් ඉන්නවා. අම්මලා තාත්තලා වෙලාවට ආහාර ඉල්ලන කැමැති ආහාර දෙනකන් ඇඳුම් පැළඳුම්. හැබැයි ඒව ටිකක් අඩුපාඩු වෙනකොට ඉවසන්නේ කෑ ගහනවා තරහ ගන්නවා. දැන් මේ දවස්වල ටිකක් අඩුපාඩු වෙන්න පුළුවන්. එක් කියනකොට මෙලියට එක්කගෙන යන්න බැරි වෙන්න පුළුවන්. සෙල්ලම් කරන්න හැරෙ මේක යන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ගෙදර ආහාර පාන වල සමහර විට අඩුපාඩු වෙන්න පුළුවන්. හැබැයි අර හොඳයි කියන දේවල් වලදී හොඳින් හිටිය වගේම හැබැයි ඒකේ තදින් ඇලෙන්න එපා. මාන්නයක් ඇති කරගන්නේ මට ඔක්කොම තියෙනව නෑ කියලා. හොඳින් ඉන්න වෙලාවෙත් මධ්‍යස්තව සුවපත්ව සතුටින් ඉන්න. හැබැයි ඒවා අඩුපාඩු වෙනකොට දුකයි කියන තැන හඬල වැළපෙන්නත් එපා. තව කිව්වොත් දැන් අපි නිරෝගීව ඉන්නකොටත්
අනුන්ට කරදර නොකර හැදිච්ච කෙනෙක් හැටියට ඉන්න. හැබැයි ඉඳ හිටලා ඔබ සුවපත් වෙන්න, ඉඳ හිටලා ලෙඩ දුකක් හැදුනොත් ඒ තඩන්න බැලපෙන නෙමෙයි. ලෙඩ හැදෙන්නේ නැති වෙන පරිස්සම් වෙන්න. මේ කොරෝනා උදුර වගේම ඩෙන්ගුත් හැදෙන්නේ නැති වෙන පරිසරය පිරිසුදුව තියාගෙන පරිස්සම්. හැබැයි වැරදිලා හරි හැදුනොත් අඬන්න වැළපෙන්න ඕනේ නැහැ. හොඳින්ම වෛද්‍ය උපදෙස් අනුව ක්‍රියා කළා බෙහෙත් කරන්න සනීප වෙන්න. දැන් මේ ටික මා කෙටියෙන් සඳහන් කළේ දසපාරමිතා. දාන, සීල, නෙක්ඛම්ම, ප්‍රඥා, වීරිය, ශාන්ති, සත්‍ය, අදිෂ්ඨාන, මෛත්‍රී, උපේක්ඛා. මේ 10 හොඳට මතක තියාගෙන නැවත නැවතත් දෙමව්පියන්ගෙනුත් අහලා පොතපතත් බලලා ඉඩ ඇති වෙලාවක. දැන් ඉස්කෝලේ වැඩත් එක ටිකක් අමාරු වුණත් හැබැයි මේ දහම් පාසල් අධ්‍යාපනයටත් ප්‍රයෝජන වෙලාවක් අරගෙන ටික වෙලාවක් හරි මේවත් ජීවිතයට එකතු කරගෙන හොඳ දරුවන් වෙන්න කියලා අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. Dear children, today I am talking about parami. Parami ho paramita. That means 10 perfections. When we get enlightenment, we have to fulfill 10 perfections. In regarding Samma Sambuddha, full enlightenment or Buddhahood, and Pacceka Buddha. The second, Sambuddha, Buddhahood. And third one is Arhan, enlightenment. Samma Sambuddha, Pacceka Buddha, and Arhat. By these 3 categories, one is supposed to get enlightenment. Who is expecting to get rid of this sansaric journey. Sansara means simply circle of death and birth. When we expect to get rid of this sansaric journey, we have to attain Nibbana. Therefore, we have to fulfill or practice paramita or 10 perfections. First one is dana. There are 10. Namely, dana, sila, nekkhamma, panya, virya, kanti, sacca, adhisthana, metta, upekha. Generosity or giving. Dana. Sila means morality or discipline. Nekkhamma means renunciation. Panya means wisdom. Kanti means patience. Sacca means truth. Adhisthana means determination. And metta means loving kindness. And upekha means equanimity. Can you remember? Dana, sila, nekkhamma, prajna, virya, kanti, satya, adhisthana, maitri, upekha. And generosity, morality, renunciation, wisdom, effort, patience, and truth, determination, loving kindness, and equanimity. There are 10. We call those things as 10 perfections. Dana. Dear children, last time I explained clearly on generosity. Dana. Dana means giving. With pure thoughts, you have to give something to someone who is needy or those who are needy. With pure thoughts, you have to give it. At least when you throw away filthy water, maybe into a sink, is in the kitchen, just you have to have pure thoughts and then throw away, put into sink, those filthy water, put into a sink. That means you are having that means you are having meritorious thoughts in your mind. That means giving. Later on you can offer things. That means maybe piece of cloth or food,
school equipments, whatever. It depends on your ability. You can offer, you can give to someone who is needy. Maybe to your friend. They are in your school or they are neighbors. That's fine. Generosity and morality. Being a disciplined person, to be a moral person. When you call when your parents call you, just say, yes, Amma or Tata, I am coming. You have to obedient to them. Also, if you are in your room, nobody is there, but still you have to be disciplined with your thoughts, words and actions. You don't want to do any bad things even in secret. You know, if you are going to follow bad things even in secret, you are going to get habit to it. It could be a problem to your life in your future. If it became a big habit, you know, when you work in your future, you may steal something. You may misbehave accordingly. So that's why, even in secret, you are not supposed to do it. You are not supposed to violate any rules or any system. So it's respect yourself. That means a sila. There are 5 precepts, 8 precepts, 10 precepts. Whatever precepts you observe, keep in your mind to protect. And nekkamma means renunciation. Can you remember Prince Siddhartha renunciated, who gave up his family, came to a forest and meditated. Finally, he got enlightenment. That means he gave up his lay life, his family. It doesn't mean with anger he gave up his family. It's not. With understanding, because he came to this world to become a Buddha. From his sansaric journey, he fulfilled these 10 perfections to get enlightenment. So that's why he came to this world. And then he renunciated his layman life, his family, and then he practiced his pure mind and thoughts. When you practice renunciation or nekkamma, you know, you have to follow your daily life being a child or being adults. You have to practice your layman life. But at the same time, you have to have kind of thoughts in your mind. Nothing is permanent. Everything is impermanent. Therefore, I don't want to grasp anything by thinking it's permanent. Of course, you have to protect your things. Work harder, study well, do the things, so on. But still, you have to think, I don't want to be greedy. I don't want to have any kind of strong attachment to the things, because nothing is permanent. You don't want to repeat these things all the time, but keep in your mind renunciation. And Panya means wisdom. You know, when we offer flowers in front of the Buddha statue, we know these blossoms are so beautiful, but these blossoms are subject to get withered. Having comparison with my own body, I'm subject to get sick and old, but I don't want to cry. I have to be mindful. I have to take precautions. I don't want to affect with any disease. So if today, if we are going to talk about today virus, I don't want to affect with corona. I have to take all kind of precautions to prevent those diseases. Of course, we know everything is impermanent, but I have to work accordingly. I have to protect my life. At the same time, I have to help other people, including family members, parents, brothers and sisters, grandparents, to protect their lives. Of course, I have to help them. Wisdom. And then virya. Virya means energy or effort. Effort. You have to start whatever the things you are supposed to do. I mean, with your own understanding, you can have help
from your parents to decide something, and then with your understanding, you have to start and then to continue. Also, you have to continue until you reach your goals. Virya. When we practice the path of when you practice the Buddha's path, even we need lots of effort. We have to put effort into our career. Even when you study without effort, how come you are going to fulfill? How come you are going to pass the exams? Therefore, you need lots of effort. Virya. Also, we need virya to avoid bad things or evil. Otherwise, automatically we are going to engage in doing bad things. We are not supposed to. Therefore, we need effort. And Khanti. Khanti means patience. You have to follow patience. You know, when your parents or teachers or adults advise you, just you have to, accept. If there are things to correct yourself, or if there are things you have, done something bad, of course you have to accept and make your mind right. Otherwise, you don't want to get angry. But sometimes when your parents advise you, you pretend you are listening, but angry thoughts are in your mind. That's not right. When we talk about patience with understanding, or without creating any kind of evil thoughts, such as anger, jealousy, hatred, just you have to accept what they ask you to follow. And patience. Khanti Satcha. Just tell the truth all the time. If you don't have any truth to say, just be quiet and calm. You don't want to be a liar. People would say, you are a liar. If you are going to have a label on your back as a liar, that's not right. It's not right. It's not a good thing to your future. People would say, he or she is a liar. We don't want to believe whatever they express because they are lying. You don't want to be that kind of people or persons or children. Therefore, just express truth. Otherwise, be calm and quiet. Truth. When you express truth, of course you can win others' heart. That means you are making other people happy because of you are telling truthful things. That's very, very important in your life. And such adhisthana. Adhisthana means determination. Effort, determination, persistence. Effort, determination, and persistence. These three words keep in your mind. Determination is important. You have to determine. You have to determine on your subject, on your studies, on your work. Otherwise, you may lose your goals. Some children are so lazy. You have to be an enthusiastic person with determination. And metta. Metta means loving kindness. Loving kindness. It's not love. Love is kind of selfish. We are talking about loving kindness. When we practice metta, of course we are practicing loving kindness. Just keep in your mind how much you love yourself. Having comparison with that, everybody loves themselves. And then, why we are going to harm other people? With my thoughts, words, or physical action. Of course, I have to be metta person. Being metta person, I'm going to treat everybody well. It is kind of meditation, metta meditation. And finally, upekha. Upekha means equanimity. Equanimity. Equally, you have to accept happiness and suffering. When you have something what you like, you may feel happiness. You become happy. That's fine, but not to
attached to it strongly, or it is permanent, it's forever. So I don't want to respect anyone else. I don't want to care. You don't want to think that way. Respect everybody, even when you are in a happy mood. Also, when you lose something, sometimes in your studies, sometimes with your test or exams, you may have low marks. Even at that time, you don't want to cry. You don't want to think it's a failure in your life. Only thing is just put effort into your work and then work harder. You can overcome your faults or difficulties and then you can be happy. Therefore, even if you are in happy mood, just treat your mind equally. Also, if you are in a sorrowful moment, just treat your mind equally. That means your mind is training to accept both parties equally. I mean happiness and suffering. This is what actually equanimity or upekka here, especially for children. And I don't want to take long. Today, I'm talking about 10 perfections of parami. Just you have to put these 10 perfections into your work or into your studies, career, or you have to practice with your day-to-day activities. And then you are shaping your life here in this very life. At the same time, you are overcoming next life as well. You don't want to go to hells. If you are not able to get enlightenment within this life, definitely we have to have a good relevance to birth. Therefore, we don't want to go to hells, but to reborn in one of heavens. But still we have to follow the Buddha's path. We need 10 perfections or paramitas to apply into our day-to-day activities. By the blessings of the Buddha, Dhamma and Sangha, dear children, parents, teachers and well-wishers, may you be well, happy and peaceful. Finally attain supreme Nibbana. Sadhu, sadhu, sadhu. Akasattha ca bummattha deva naga mahiddhika punyantang anumoditva chirang rakkhantu sasanang chirang rakkhantu desanang chirang rakkhantu lokasasanang.